හොඳයි, අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් thumbnail එකේ දාලා තිබ්බා වගේම අද වීඩියෝ එකේ මම ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ ඔයාලට සයිඩ් ඉන්කම් එක විදියට කරන්න පුළුවන් ගොඩාක් හොඳ දෙයක් ගැන. හරිද? ඉතින් මේක මං අද ඊයේ ඉඳන් නෙමෙයි අවුරුදු ගානක ඉඳන් දැන් කරගෙන යන දෙයක්. එතකොට දැන් මම ඉන්වෙස්ට් කරලා තියෙන සල්ලි ගත්තොත් එහෙම ඒවා ඔක්කොම මං ඉන්වෙස්ට් කරලා තියෙන්නේ ඒකෙන් හම්බෙච්ච සල්ලි වලින්. හරිද? ඉතින් ඔයාලටත් මේක ගෙදර ඉඳන්ම ඔයාගේ අතේ තියෙන ෆෝන් එකෙන්ම කරන්න පුළුවන්. මේක කරන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් ඔයාලත් එක්ක කතා කරනවා. ඊට අමතරව අදත් ඔයාලට මේ විදියම ඉවෙන්ට් එකක් තියෙනවා පාටිසිපේට් කරන්න. මේ ඉවෙන්ට් එකට පාටිසිපේට් කරලා ඔයාලට රුපියල් 12000ක් වගේ ලොකු ගාණක් හොයාගන්න චාන්ස් එක තියෙනවා. මේකෙදි කිසිම වියදමක් ඔයාලට යන්නේ නෑ. මේක කරන්නේ කොහොමද කියලත් මං ඔයාලට සම්පූර්ණයෙන්ම මේ වීඩියෝ එකේදී පැහැදිලි කරනවා. ඒක හින්දා අවසාන වෙනකම් බලන්න, මේක මිස් කරන්න එපා. එතකොට මේ වීඩියෝ බලන ඔයාලා සමහරක් කට්ටිය දන්නවත් ඇති මගේ තව YouTube channel එකක් තියෙනවා ශ්‍රී ලංකා e-money කියලා YouTube channel එකක්. මේ YouTube channel එකට ඔයාලා ගිහිල්ලා බලන්න මේකේ මං පහුගිය අවුරුදු ගානෙම දාලා තියෙන්නේ මෙන්න මේ මොනවාද අපි කරපු දේවල් ගැන. ඒකෙදි අපි පිටරට තියෙන ප්‍රොජෙක්ට්ස් වලට සම්බන්ධ වෙලා එයාලගේ එක එක ටාස්ක් කම්ප්ලීට් කරලා අපි මේ වගේ ලොකු ගාණක් හෙව්වා. ඇත්තටම මම මේක තනියෙන් නෙමෙයි, අපි ගෲප් එකක් එකතු වෙලා අපි Telegram channel එකේ හදාගෙන ඒකේ වෙනම කට්ටිය එකතු වෙලා මේක දිගටම කරගෙන ගියා. හරිද? ඇත්තටම අපි මේ විදිහට සල්ලි හෙව්වේ ක්‍රිප්ටෝ එයාඩ්‍රොප්ස් වලින් සහ ඔය එක්ස්චේන්ජස් වල යන එක එක ඔෆර්ස්, ඒ කියන්නේ ඉවෙන්ට් වලට පාටිසිපේට් කරලා තමයි මේ විදිහට සල්ලි හෙවන්නේ. එතකොට මේකෙදි ඔයාලා විශ්වාස කරයිද දන්නේ නෑ, සාමාන්‍යයෙන් අපි සෑහෙන ලොකු ලොකු ගණන් හොයලා තියෙනවා. සමහර එක ප්‍රොජෙක්ට් එකකින් එක්කෙනෙක්ට රුපියල් ලක්ෂ 12, 13, 14 ඊටත් වඩා හොයපු ඒවා තියෙනවා. ඉතින් අන්න ඒ විදියට ලොකු ප්‍රොෆිට් ගන්න ගොඩක් කට්ටියට චාන්ස් එක තිබ්බා. හැබැයි අපිට දැන් අවුරුද්දක විතර ඉඳන් හරියට හොඳ එයාඩ්‍රොප් එකක් එක්කෙනෙක්ටවත් සෙට් වුණේ නෑ. කොහොම අපි ගොඩාක් වැඩ කරත් ඒකෙන් අර දෙන රිවෝඩ් එක අඩු වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා මමත් ගොඩක් වෙලාවට පහුගිය ටිකේම ඒ YouTube channel එකේ වීඩියෝස් දාන සහ ඒකේ ප්‍රොජෙක්ට්ස් ගැන හොයන එක ටික කාලයකට නතර කරා. මෙහෙම වෙන්න හේතු විදිහට අපි ගොඩක් වෙලාවට දකින්නේ දැන් අපි දන්නවා මේ බිට්කොයින් වල යන බෙයා මාකට් එක. ඉතින් බෙයා මාකට් වලදී මේ විදිය දැන් ප්‍රොජෙක්ට් ලිස්ට් වෙනවා ගොඩක් අඩුයි. එතකොට අර ප්‍රොජෙක්ට්ස් එනවා අඩුයි. මේ ඒ වගේම ඒ ආවත් ඒ වගේ දෙන රිවෝඩ් අඩුයි. ඒ කියන්නේ හොඳ ප්‍රොජෙක්ට්ස් මේ කාලෙදී අපිට බලා ගන්න ටිකක් අමාරු. ඉතින් ඒක නිසා තමයි මේ වගේ වෙලා තියෙන්නේ. හැබැයි දැන් අපි දන්නවා මේ බෙයා මාකට් එක ඉවර වෙලා බිට්කොයින් වල ගොඩක් වෙලාවට ලබන අවුරුද්ද විතර බුල් මාකට් එක පටන් ගන්න තියෙනවා. එතකොට අපි හිතනවා මේ කලින් විදියටම අපිට මේ විදිය හොඳ ප්‍රොජෙක්ට්ස් එයි කියලා. හැබැයි අපිට දැනට කරන්න පුළුවන් හොඳම ඔප්ෂන් එක තමයි මේ එක්ස්චේන්ජස් වල යන ඔෆර්ස්. මේ එක්ස්චේන්ජස් වල යන ඔෆර්ස් වලින් උත් ඔයාලට සෑහෙන ගාණක් අනිවාර්යයෙන්ම හොයන්න පුළුවන්. ඉතින් මම මේ වීඩියෝ එකෙනුත් ඔයාලත් එක්ක කතා කරන්න යන්නේ මේ විදිය හොඳ එක්ස්චේන්ජ් ඔෆර් එකක් ගැන. මේ විදිය එක්ස්චේන්ජස් ඔෆර්ස් ආපු හැටිය මම මගේ WhatsApp group එකේ සහ මගේ Telegram channels වල දානවා. ඉතින් ඔයාලට පුළුවන් ගිහිල්ලා මගේ පල්ලෙහා දාලා තියෙනවා WhatsApp group එකේ link එක. මේකට join වෙලා ඉන්න. මේ විදිහ මොනවා හරි chances ආපු හැටි මං ඔයාලට කියනවා. මේකෙන් ඔයාලට හොඳ ගාණක් අනිවාර්යයෙන්ම හොයාගන්න පුළුවන්. ඉතින් මේක මිස් කරන්න එපා. අර මං කලින් කිව්ව විදිහට මං නම් හම්බෙච්ච මේ මම ඉන්වෙස්ට් කරලා තියෙන සල්ලි ගත්තොත් එහෙම ඒ ඔක්කොම සල්ලි ඉන්වෙස්ට් කරේ මෙන්න මේ සයිඩ් ඉන්කම් එකෙන් මට හම්බෙච්ච, ඒ කියන්නේ ක්‍රිප්ටෝ එයාඩ්‍රොප්ස් කරලා ඒ වගේම එක්ස්චේන්ජස් වල ඔෆර්ස් වලට ඒ මේ හම්බෙච්ච සල්ලි චුට්ට චුට්ට එකතු කරලා දැන් ඒක ලොකු ප්‍රමාණයක් දැන් මං ඒ විදිහට ඉන්වෙස්ට් කරලා තියෙනවා. ඉතින් ඒ විදිහටම තවත් ඒ විදිය අද අපි මං කිව්ව විදිහට අපි කලින් කරපු ප්‍රොජෙක්ට්ස් හොඳ ප්‍රොජෙක්ට්ස් ඔයාලට සත පහක්වත් වියදම් කරන්න නැතුව කරන්න පුළුවන් හොඳ ප්‍රොජෙක්ට්ස් ආපු හැටියම මම මගේ ගෲප් එකේ අප්ඩේට් කරනවා. ඒකෙන් හින්දා ඔයාලා අනිවාර්යයෙන්ම මේ ගෲප් එකට ජොයින් වෙලා ඉන්න. එතකොට මම මේකෙදි ඒ වැඩ කරන්නේ කොහොමද ඒ දේවල් හැම දෙයක් ගැනම මං ඒ ගෲප් එකේ ඔයාලට කියලා දෙනවා. ඒ වගේම ඔයාලට කැමති නම් පුළුවන් මගේ ශ්‍රී ලංකා ඊමනි YouTube channel එකට ගිහලා බලන්න. ඒකේ මං ප්ලේලිස්ට් එකම දාලා තිනවා මේ දේවල් කොහොමද කරන්න කියලා. ඉතින් කැමති කෙනෙක්ට ඒකෙන් බලලා ඉගෙනගෙනත් ඕනනම් මේක කන්ටිනියු කරගෙන යන්න පුළුවන්. රයිට්. දැන් මං ඔයාලට කියන්නම් අපිට අද පාටිසිපේට් කරන්න පුළුවන් ඉවෙන්ට් එක ගැන. ඉතින් මේක ගොඩක් හොඳ චාන්ස් එකක්. ඔයාලට මීට කලින් Bybit account එකක් නැති කෙනෙක් නම් ඔයා අද ගිහිල්ලා මේ විදිහට මං අද මේ කියන විදිහට මේ ටාස්ක් ටික කම්ප්ලීට් කරන්න ඔයාලට කිසිම රිස්ක් එකක් නැතුව ඔයාලට ඩොලර් 40ක් වගේ ගාණක්. ඒ කියන්නේ ලංකාවේ මුදලින් රුපියල් 12000කට වැඩි ගාණක් මේකෙන් ගන්න චාන්ස් එක තියෙනවා. හරි. ඒක කරන්නේ කොහොමද කියලා දැන් බලමු. හොඳයි. මේකදී ඔයාලා මුලින්ම කරන්න ඕනේ මං පල්ලෙහා ලින්ක් එකක් දාලා තියන්නම්. අනිවාර්යයෙන් මේ ලින්ක් එක ක්ලික් කරන්න. ලින්ක් එක ක්ලික් කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට ඩෑෂ්බෝඩ් එකට ඔයා රීඩිරෙක්ට් වෙනවා. හරිද? මෙතන ඔයාට බලා ගන්න පුළුවන් deposit to earn 40 USDT in rewards කියලා තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාට පෙන්නයි රෙජිස්ටර් කියලා. හරිද? දැන් මං අර ඇකවුන්ට් එකේ රෙජිස්ටර් වෙලා ඉන්න ඉඳන් මම check task in reward hub කියලා මට පෙන්නන්නේ. මෙතන ඔයාට රෙජිස්ටර් කියලා වැටලා තියෙයි. ඔයා මෙන්න මේක උඩ ක්ලික් එකක් දෙන්න ඕන. හරිද? රයිට්. ඒ විදිහට ක්ලික් එකක් දුන්නාට පස්සේ දැන් අපි මේ කරන්න යන්නේ ඇත්තටම මේ Bybit account එකේ රෙජිස්ටර් වෙන්න. හරිද? රයිට්. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පෙන්නයි. මෙන්න මේ විදිහට ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දාන්න එනවා මුලින්ම. රයිට්. මෙන්න මේ විදිහට කෝ එක. රයිට්. මෙන්න මේ විදිහට ඔයාට ඊමේල් ඇඩ්‍රස් එක ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දාන්න කියලා එයි. මෙන්න මෙතනට ඔයා ඔයාගේ ඊමේල් ඇඩ්‍රස් එක දීලා මෙතන ක්‍රියේට් ඇකවුන්ට් කියන එක උඩ ක්ලික් එකක් දෙන්න. රයිට්. ඒ විදිහට ක්ලික් එකක් දුන්නාට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට කැප්චා එකක් එයි. මේ කැප්චා එක ෆිල් කරගන්න. ඊට පස්සේ ඔයාට කැමති පාස්වර්ඩ් එකක් මෙතන දාන්න පුළුවන්. මෙතනට හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් දාගන්න. මොකද මේක ඔයාගේ සල්ලි තියෙන ඇකවුන්ට් එකනේ. එතකොට ඔයාගේ කැපිටල් අකුරු, සිම්පල් අකුරු, ඊට පස්සේ හැෂ්ටැග්ස්, මේක එක සිම්බල්ස් තියෙන හොඳ ස්ට්‍රෝං පාස්වර්ඩ් එකක් ඔයා මෙතනට දාගන්න. හරිද? රයිට්. ඊට පස්සේ ඒක දුන්නාට පස්සේ මෙන්න මේ විදියට ඔයා අර කලින් දුන්න ඊමේල් එකට කෝඩ් එකක් ඇවිල්ලා තියෙයි. ඒ කෝඩ් එක මෙන්න මෙතනින් දෙන්න. ඒ විදියට දුන්න හැටියම සිම්ප්ලි ඔයාගේ ඇකවුන්ට් එක ක්‍රියේට් වෙලා තියෙනවා. හරිද? රයිට්. දෙවෙනි ස්ටෙප් එක තමයි ඔයා යන්න ඕනේ ඔයාගේ Play Store එකට. Play Store එකට ගිහිල්ලා මෙන්න මෙතන සර්ච් කරන්න Bybit කියලා. Bybit කියලා සර්ච් කරපු හැටියම ඔයාට මෙන්න මේ ඇප් එක බලා ගන්න පුළුවන්. මේක ඔයා ඔයාගේ ෆෝන් එකට දාලා මොකද්ද? ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරගන්න ඕන. හරිද? රයිට්. ඒ විදිහට ඉන්ස්ටෝල් කරගත්තට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට පෙන්නයි ඇප් එක ඕපන් කරගන්න. ඇප් එක ඕපන් කරගත්ත පස්සේ මෙන්න මෙතන මුලින්ම ගයිස් මෙන්න මෙතන verify now කියලා පෙන්නයි. හරිද? මෙන්න මෙතන ඔයා verify now කියන එකට ක්ලික් එකක් දෙන්න ඕනේ. ක්ලික් එකක් දුන්නාට පස්සේ මෙතනදී ඔයාට ඔයාගේ KYC එක තමයි කම්ප්ලීට් කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට ඔයාගේ ID එකෙන් එහෙම නැත්නම් පාස්පෝට් එකෙන් ඩ්‍රයිවිං ලයිසන් එකෙන් මෙන්න මේ තුනෙන් එකක් ඔයාට තියෙන්න ඕනේ. මෙතනදී සිංහල වුණත් ඒක ප්‍රශ්නයක් නෑ. සිංහල ID එකෙන් වුණොත් කිසි ප්‍රශ්නයක් නැතුව කරන්න පුළුවන්. ඔයා ගාව තියෙන ඩොකියුමන්ට් එක මෙතනින් මෙන්න මේ විදිහට සිලෙක්ට් කරන්න. ඒ විදිහට සිලෙක්ට් කරාට පස්සේ මෙතන ඔයාට කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න එයි. මුලින්ම මේක අරගෙන කලින් කන්ට්‍රි එක සිලෙක්ට් කරන්න එයි. එතනට ඔයා ශ්‍රී ලංකා කියන එක දෙන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ID එකේ ෆොටෝ එකක් දෙන්න කියලා එයි. ඉස්සරහා පැත්තේ පිටිපස්සේ පැත්තේ. හරිද? ඒ විදිහට ෆොටෝ දෙකක් දෙන්න. ඊට පස්සේ මේකේ ලයිව් චෙක්නස් කියලා ඔයාට ඔයාගේ මූණ පෙන්වන්න කියනවා. ඇස් පිල්ලම් ගහන්න කියනවා, කට අරින්න කියනවා. අන්න අර ඒ වගේ පොඩි ලයිව් චෙක්නස් එකක් නෑ, ලයිව්නස් චෙක් එකක් තියෙනවා. ඒක කරන්න. එතකොට ඔයාගේ මේක හරියටම කම්ප්ලීට් කරොත් විනාඩි 10ක් විතර යද්දි ඔයාගේ ඇකවුන්ට් එක වෙරිෆයි වෙනවා, ඔයාට බලා ගන්න පුළුවන්. මෙතෙන්දී ඔයා සැලකිලිමත් වෙන්න ඕනේ. ඒ තමයි මේකෙදි ෆොටෝ එක ගහද්දි හොඳ ක්ලියර් එකට ගහන්න. එහෙම නැති වුණොත් මේක වෙරිෆයි වෙන්න ටිකක් වෙලා යයි. හරියට ක්ලියර් එකට එළිය වදින්න නැති වෙන්න. ඔයා මේකේ ෆොටෝ එක ලස්සනට දුන්නොත් ඔයාට ඉක්මනින්ම මේකේ වෙරිෆිකේෂන් එක සිද්ධ වෙනවා බලා ගන්න පුළුවන්. රයිට්. ඒ විදිහට ඔයා හරියටම KYC එක කම්ප්ලීට් කරා නම් ඔයාට බලා ගන්න පුළුවන් ගයිස් ඔයාගේ ඇප් එකට ඇවිල්ලා මෙන්න මෙතන මේ හෝම් කියන එකට එන්න. හෝම් කියන එකට ඇවිල්ලා ඊට පස්සේ මෙන්න මෙතන මේ ප්‍රොෆයිල් වගේ අයිකන් එක තියෙන මෙතන ක්ලික් කරාට පස්සේ ඔයාට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට වෙරිෆයිඩ් කියලා වැටිලා තියෙනවා. ඒ කියන්නේ ඔන්න අපේ දෙවෙනි ස්ටෙප් එකත් කම්ප්ලීට්. රයිට්. තුන්වෙනි ස්ටෙප් එක තමයි ගයිස් මේකට ඔයා ඩොලර් 100කට වැඩි ප්‍රමාණයක් ඩිපොසිට් කරගන්න ඕන. හරිද? ඒක ඩිපොසිට් කරගන්න හොඳම ඔප්ෂන් එක තමයි මේ Binance එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පල්ලෙහාම තියෙනවා P2P trading කියලා. හරිද? මේක ඔයාලට බලා ගන්න පුළුවන් මේ මෙතනම පෙන්නනවා සාමාන්‍යයෙන්. එහෙම නැත්තම් එතන පෙන්නුවේ නැත්තම් ගයිස් ඔයා මෙතන මේ ප්‍රොෆයිල් කියන එකට ක්ලික් එකක් දෙන්න. මෙන්න මෙතන දීලා ඊට පස්සේ මෙතන මේ all services කියලා තියෙන්නේ. මෙන්න මේ all services බලද්දි ඔයාට P2P trading කියන එක මෙතන යට බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් P2P හරහා ඔයාට ඒ කියන්නේ ලංකාවේ සෙලර් කෙනෙක්ගෙන් USDT දැන් මේකේ 100ක් කියලා තමයි අපේ ටාස්ක් එකේ තියෙන්නේ. ඉතින් 100ක්ම හරියටම දාගන්න එපා. 102ක් 103ක් වගේ ප්‍රමාණයක් ඔයා මේකට ඩිපොසිට් කරගන්න. රයිට්. ඔන්න ඔය ටික විතරයි ගයිස් ඔයාට මේකෙදි කරගන්න තියෙන්නේ. ඔයා මේ ටාස්ක් ටික හරියටම කම්ප්ලීට් කරොත් ඔයාට බලා ගන්න පුළුවන් අර අපේ මේ ඉවෙන්ට් එක තියෙන්නේ දවස් 7ක් විතරයි. හරිද? මේ දවස් 7 ඇතුළත ඔයා ඇකවුන්ට් එකක් හදලා වෙරිෆයි කරලා ඒකට ඩොලර් 100ක් ඩිපොසිට් කරගත්තොත් ඔයාට ඩොලර් 40ක රිවෝඩ් එකක් හම්බ වෙනවා. ඉතින් මේ ඉවෙන්ට් එකෙන් පස්සේ ඔයා දාපු ඩොලර් 100ට කිසිම දෙයක් වෙන්නේ නෑ. ඒක ඔයාට ගන්න පුළුවන්. ඊට අමතරව අර ඩොලර් 40 රිවෝඩ් එකත් ඔයාට ගන්න පුළුවන්. හරිද? ඊට අමතරව මේකෙදි ඔයා හරියටම ටාස්ක් ටික කම්ප්ලීට් කරා නම් මෙන්න මෙතන තියෙනවා රිවෝඩ් හබ් කියලා ඔප්ෂන් එකක් ගයිස්. මෙන්න මේ රිවෝඩ් හබ් එකේ ඔයාගේ රිවෝඩ් එක මෙන්න මේ රිවෝඩ් හබ් කියන එකට යන්න. රිවෝඩ් හබ් කියන එකට ගියාට පස්සේ ඔයාට එන්න තියෙන රිවෝඩ් එක මෙතන ඩොලර් 40ක් ඔයාට හම්බෙන්න තියෙනවා කියලා හරියටම ටාස්ක් තුන කම්ප්ලීට් කරොත් පෙන්නනවා. ඉතින් මේ ඉවෙන්ට් එක ඉවර වෙනවා කියන්නේ දැන් දවස් තව 6ක් වගේ තියෙනවා. ඒ 6 ඉවර වුණාට පස්සේ අර ඩොලර් 100 ඒ දවස් 6 තියාගන්න ගයිස්. ඒක ගන්න යන්න එපා. පුළුවන් නම් මේක ඇතුලේ තියෙන ඔය පොඩ්ඩක් ට්‍රේඩ් එකක් දෙයක් කැමතිනේ. ඒ කියන්නේ දාන්න මං ඒක ගෲප් එකේ අප්ඩේට් කරන්නම් කොහොමද කරන්න ඕන කියලා. ඒක මං කියන්නේ වඩා හොඳට මේ රිවෝඩ් එක ගන්න තියෙන චාන්ස් එක වැඩි කරගන්න එහෙම කරන්න කියලා. නැත්තම් එහෙම කිසි ප්‍රශ්නයක් නෑ. මේක දාලා තියන්න විතරයි තියෙන්නේ. ඔයාට ඒකට රුපියල් 12,000 කියන්නේ රුපියල් දැන් සාමාන්‍ය රුපියල් 35,000 කියලා හිතමුකෝ ඩොලර් 100 වටිනාකම. ඒ 35,000ට ඔයාට රුපියල් 12,000 13,000 අතර වගේ රිවෝඩ් එකක් මේකෙන් ෆ්‍රීම ගන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් හොඳ චාන්ස් එකක්. ඒකෙන් ඉඳන් මිස් කරන්න එපා. එතකොට මේකෙදි ඔයාට ඩිපොසිට් කරගන්න එකේ මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ දේවල් ගැන මම මගේ නම්බර් එකත් ඕන නම් ඔයාලට පල්ලෙහෙන් දාලා දෙන්නම්. මට WhatsApp message එකක් දාන්න. එතකොට මං ඒ දේවල් කරන විදිය ගැන ඔයාට කියලා දෙන්නම්. මේකෙදි කිසිම ප්‍රශ්නයක් එන්නේ නෑ ගයිස්. ඒ කියන්නේ ඔයාගේ සල්ලි වලට කිසිම ප්‍රශ්නයක් එන්නේ නෑ. එහෙම බය තියාගන්න එපා. මේවා 100% legit දේවල්. එතකොට මොකද මම මේ දේවල් කුඩා කාලෙක ඉඳන් දැන් කරගෙන යනවා. ඒක හින්දා ඔයාට ඒක ගැන නම් කිසිම ප්‍රශ්නයක් තියාගන්න එපා. ඒ වගේම දැන් P2P හරහා ඔය ඩොලර්ස් ගන්න දේ තියෙනවනේ ඒ ගැන ඕන තරම් YouTube videos ඔයාට බලා ගන්න පුළුවන් YouTube එකේ තියෙනවා. ඉතින් ඒකෙන් බලලා ඔයාට මේක කරගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේ දැන් මේ ටාස්ක් ටික ඔක්කොම කරන්න ඕන නම් ඔයාට විනාඩි 15ක් යයි උපරිම 15ක් 20ක් යයි. මේ 20ක් වගේ චූටි කාලයක් වැය කරලා ඔයාට මේ රිවෝඩ් එක ගන්න පුළුවන්. ඒ ගන්න රිවෝඩ් එකෙන් මේක ගොඩක් ලොකු හොඳ චාන්ස් එකක් කියලා කියන්නේ ගයිස්. අර හම්බෙන ඩොලර් 40 ඔයාට ඕන නම් සල්ලි කරලා එළියට ගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඉන්වෙස්ට් කරන්න හිතාන් ඉන්න කෙනෙක් නම් ඔයාට පුළුවන් ඒ ඩොලර් 40 යූස් කරලා ඔයා කැමති ස්ටොක්ස් වලට එහෙම නැත්නම් බිට්කොයින් වලට මේ කියන ඕනම එකකට ඉන්වෙස්ට් කරන්නත් ඔයාට චාන්ස් එක තියෙනවා. ඒක හින්දා මේක මිස් කරන්න නැතුව අනිවාර්යයෙන්ම කම්ප්ලීට් කරගන්න. රයිට්. ඉතින් ඔය ටික තමයි මට මේ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න ඕන උනේ. ඉතින් ඔයාට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අහන්න. රයිට්. එහෙනම් අදට ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.